ෆුල් ඇඩ හාෆ් ඇඩ පැහැදිලි කරන්න ඕන හින්දා මම මේ ඩයග්‍රෑම් එක මේ සර්කිට් එක ඇන්දේ. ෆුල් ඇඩ එකක් කියන්නේ මේ වගේ ෆුල් ඇඩ එකක් සෝරි හාෆ් ඇඩ එකක් කියන්නේ ඉස්සෙල්ලාම අපි හාෆ් ඇඩ එක කතා කළෙමු. හාෆ් ඇඩ එකේදී ඉන්පුට් දෙකක් තියෙනවා අවුට්පුට් දෙකක් තියෙනවා. මේ පළවෙනි එක මම මේ දෙක මාරු කරලා ගන්න හේතුවක් තියෙනවා. මම ඉස්සෙල්ලාම මෙතන ලියන්නේ මේකේ ඉතිරිය රිමේන්ඩර් එක නැත්නම් කැරි බිට් එක. මේ අන්තිම මෙතන තියෙන්නේ සම් බිට් එක එකතුව. එතකොට ඉන්පුට් විදිහට එකකුයි බිඳුවකුයි දුන්නම එකයි බිඳුවයි දුන්නම ඔයගොල්ලෝ දන්නවා එකතු එකයි ඉතිරිය බිඳුවයි. එහෙනම් බිඳුවයි එක තමයි අවුට්පුට් එක විදිහට එන්නේ. ඉතිරිය බිඳුවයි එකතුව එකයි. ඊළඟට බිඳුවයි බිඳුවයි දුන්නොත් එකතුවත් බිඳුවයි ඉතිරියත් බිඳුවයි. බිඳුවයි එක විදිහට දුන්නොත් ආයෙත් එකතුව එකයි ඉතිරිය බිඳුවයි. එකයි එකයි විදිහට දුන්නොත් එකතුව දෙකෙන් බිඳුවයි ඉතිරි එකයි. හින්දා අපි ලියන්නේ 10 එකයි එකයි එකතු කරාම 10 නේ එන්න ඕනේ. එකයි එක එකතු කරාම 2යි. ඉතින් ඒක අපි මේ සර්කිට් එකෙන් ගන්නෙ එකකුයි එකකුයි දුන්නම මේ AND ගේට් එකෙන් යන්නේ ඉතිරිය එකක් කියලා යනවා. එතකොට XOR ගේට් එකෙන් යනවා එකතුව බිඳුවක් නෙමෙයි ඇත්තටම එකයි එකයි දෙකෙන් බිඳුවයි එකක් ඉතිරි කියන එක තමයි. එතකොට half add එකක් කියන්නේ මේ උඩින් තියෙන සර්කිට් එක. අපි හදන්නේ XOR එකකුයි AND එකකුයි එකතු කරලා මේ XOR එකෙන් එන්නේ sum එක. එකක් දුන්නම ඔන්න sum එක එකයි. පල්ලෙහා එක දුන්නම බිඳුවකුයි එකකුයි දුන්නම ඒත් sum එක එකයි. බිඳුවකුයි දුන්නම sum එක බිඳුවයි. වෙයි එකකුයි එකකුයි දුන්නම එකකුයි දුන්නම දෙකෙන් බිඳුවයි එකක් ඉතිරිය එකක් විදියට යනවා. හරි. ඊළඟට අපි බලමුකෝ කොහොමද මේක ෆුල් ඇඩ් එකක් කරන්නේ කියලා. ෆුල් ඇඩ් එකක් කරනකොට ඉන්පුට් තුනක් අපි දෙනවා අවුට්පුට් දෙකක්. අර වගේම සහ රිමේන්ඩර්. මම රිමේන්ඩර් එක ගත්තා මෙතනට සම් එක මෙතනට ගත්තා. හරි බල්බ් දෙකෙන් ඒක ඉන්ඩිකේට් කරන්නේ. එතකොට ෆුල් ඇඩ් ඕනම ඔයගොල්ලෝ දන්නවා 2 ඉන්පුට් එකක් 3 ඉන්පුට් කරගන්න 2 ඉන්පුට් දෙකකින් හදුවා නම් හරි. ඉතින් ඒ වගේ මෙතනදී මෙතන මම එක half adder එකක් ගත්තා. මෙතන අනිත් half adder එක ගත්තා. මේ half adder දෙකේ remainder එක O gate එකෙන් එකතු කරාම අපිට full adder එකක් හදාගන්න පුළුවන්. full adder එකේ bit 3ක් දෙන්න පුළුවන් නේ. bit 3ක් දෙනකොට මම දුන්නොත් 001 කියලා අවසානයේ විදිහට මට එනවා එකතු එකයි ඉතිරිය බිඳුවයි. 011 එකේව දෙකක්. එතකොට දෙකෙන් බිඳුවයි එකක් ඉතිරි 10 කියලා අපිට අවුට්පුට් එක එනවා. 101 දුන්නොත් 101 දුන්නොත් ආපහු දෙකෙන් බිඳුවයි එකක් ඉතිරි. 110 දුන්නොත් ආයෙත් දෙකෙන් බිඳුවයි එකක් ඉතිරි. 111 දුන්නොත් එකව තුනක් ගත්තොත් අපිට එන්නේ එකයි එකයි තුනෙන් එකක් ඉතිරි වෙනවා. ඉස්සරහට එකක් යනවා. ඒ ඉතිරිය මෙතනට එන 11 තමයි උත්තරේ වෙන්නේ. එකේව තුනක් එකතු කරාම 11 උත්තරේ වෙන්නේ. එතකොට බිට් තුනක් එකතු කරන්න ෆුල් ඇඩර් එකකට පුළුවන්. බිට් දෙකක් එකතු කරන්න හාෆ් ඇඩර් එකකට පුළුවන්. ඉතින් ඇයි ෆුල් ඇඩර් එකක් ඕන වෙන්නේ? ෆුල් ඇඩර් එකක් ඕන වෙන්න හේතුව තමයි දැන් අපි සමහර වෙලාවට ඔපරේෂන්ස් වල දැන් අපි හිතමු බිට් අපිට එකතු කරන්න දීලා තියෙනවා 1 1ට 11 කියන්නේ tree වලට එකතු කරන්න දීලා තියෙනවා 111 කියන්නේ 7. එතකොට 11ට එකතු කරන්න දීලා තියෙනවා 111. පළවෙනි ඔපරේෂන් එක බලන්න එකකුයි එකතු කරාම දෙකෙන් බිඳුව එකක් ඉතිරි. එතකොට ඉන්පුට් දෙකක් ඇති. හැබැයි දෙවෙනි ඔපරේෂන් එකේදී බිට් 3ක් එනවා. බිට් 3ක් එනවා. අර කලින් එකෙන් ඉතිරි එකයි. හරි. කලින් එකෙන් ඉතිරි එකයි අලුතෙන් ආපු 1 එකයි. ඔය තුනම එකතු වෙන හින්දා තමයි අපිට ෆුල් ඇඩර් එකක් අවශ්‍ය වෙන්නේ. ෆුල් ඇඩර් එකට බිට් 3ක් ඇඩ් කරන්න පුළුවන්. half adder එකට බිට් දෙකක් ඇඩ් කරන්න පුළුවන්. ඒ වගේම අපි රිපල් කැරි ඇඩර් කියලා එකක් පාවිච්චි කරනවා. නැවත බිට් සීක්වන්ස් එකක් එද්දී අපිට ඇඩර්ස් කීපයක්, half adder කීපයක්, full adder කීපයක් එකතු කරලා අපිට හදාගන්න පුළුවන් රිපල් කැරි ඇඩර් එකක්. ඉතින් ඒක ඔයගොල්ලන්ගේ සිලබස් එකේ එච්චර දුරකට දාලා නැහැ. මේ අවශ්‍ය නම් පොඩ්ඩක් එක උදාහරණයක් පෙන්නලා මේ ඉන්නම් කෝකටත් විනියෝ ඩොකියුමන්ට් එකක් අරගෙන මෙන්න මේ වගේ 11 වලට එකතු කරන්න තියෙනවා 111 කියලා. එතකොට බලන්න half adder එකකින් පුළුවන් මේක කරන්න. මොකද ඉන්පුට් දෙකක් තියෙනවානේ. ඉන්පුට් දෙකයි. ඒ හින්දා එකයි උත්තරේ කීයද? එකයි දෙකෙන් බිඳුවයි එකක් ඉතිරි කියලා අපි ඒක ඉස්සරහට අරන් යනවා.
ඒක ඉස්සරහට අරන් යනවා. මෙතනට අපි අර ඉතිරි එක අරන් යනවා. මම මේක වෙන පාටකින් දාන්නම්. හරි 1 2 බිඳුවයි එකක් ඉතිරි. 1 2 බිඳුවයි එකක් ඉතිරි විදිහට ඉස්සරහට අරන් යනවා. ඒකයි මේකයි මේක. දැන් තමයි ඉන්පුට් තුනක් එන්නේ. ඒ ඉන්පුට් තුනක් එන්න හේතුව තමයි ඉන්පුට් තුනක් එන්න හේතුව ඒකෙදි පාවිච්චි කරන්නේ අර ඉතිරි වෙන කලින් එකේ ඉතිරි වෙන එකයි ඉතුරු දෙකයි දෙකම එකතු කරන්න ඕන. ඒ හින්දා ඉන්පුට් තුනක් එනවා. දැන් අපිට ඕන වෙනවා ෆුල් ඇඩර් එකක්. හරි. එතකොට ෆුල් ඇඩර් එකට දැම්මම බිට් තුනක් දැම්මම එයා දානවා 1 ඉතිරි මේකෙන් ඉතිරි වෙන්නේ 1යි කියලා ඒ තව එකක් ඉස්සරහට අපිට අරන් යනවා. ඒ එකයි මෙතන බිඳුවයි මේ එක. ඒකත් දාන්න වෙන්නේ අපිට ෆුල් ඇඩර් එකක්. එතකොට එතනත් ෆුල් ඇඩර් එකක් දැම්මම ඒකයි මේ බිඳුවයි ඊළඟ එකයි. එකතු කරාම 1 2 බිඳුවයි එකක් ඉතිරි කියලා ඒක ඉස්සරහට යනවා. ඒ එක අපිට ඊළඟට ගන්න පුළුවන් මේ වගේ. එතන ඉතිරි වෙන එක තමයි උතන්ට එන්නේ අපි. ඒක ලියමු මේ වගේ. හරි දැන් බලන්න 1 2 බිඳුව එකක් ඉතිරි. ඒ එකයි මේ එකයි මේකයි තුනෙන් එකයි එකක් ඉතිරි. ඒ ඉතිරි වෙන එකයි මේ 1 2 බිඳුව එකක් ඉතිරි. ඒක තමයි මෙතන එන්නේ. ඔහොම තමයි ගානක් හදන්නේ. එතකොට මේකට අපිට අවශ්‍ය වෙනවා half adder එකකුයි full adder දෙකකුයි. half adder එකකුයි full adder දෙකකුයි. ඉතින් ඔහොම තමයි අපි ගණන් හදද්දි පාවිච්චි කරන්නේ. මේක ඩයග්‍රෑම් එකකින් ඇන්දොත් අපිට පුළුවන් මේ තියෙන අපේ full adder එකක් කියලා ගමු. ඊළඟ එකත් full adder එකක්. ඊළඟ එක වෙන පාටකින් මම දාන්නම් half adder එකක්. විදියට දැම්මොත් මේක පාට වෙන පාටක් අපි දාමු. හරි. half adder එකට මම කිව්වා input තුනක් තියෙනවා. full adder එකට input දෙකයි. ඉතින් අපි ගන්නවා මෙහෙම මෙයාට අපිට දෙන්න වෙන්නේ මෙයාගෙන් ඉතිරි වෙන එකයි හරි මෙයාට පුළුවන් අවුට්පුට් දෙකක් ප්‍රොඩියුස් කරන්න සම් එකයි එකතුවයි මෙයාට ඉන්පුට් දෙකක් දෙනවා කියලා අපි හිතමුකෝ ඉන්පුට් දෙකක් දුන්නොත් මුලින්ම බිට් දෙකනේ මෙයාට දෙන්න ඕන මුල්ම බිට් දෙක අපි දෙන්න ඕන half adder එකට එතකොට මුල්ම බිට් දෙක කියන්නේ එකයි ආයෙත් එකකුයි එකේව දෙකක් half adder එකට දුන්නම එකේව දෙකක් half adder එකට දුන්නම එයා කියනවා කීයද 1 2 බිඳුවයි ඉතිරිය බිඳුවයි කියලා ඉතිරිය බිඳුවයි ඒ බිඳුව මෙතනට එනවා මේක වෙනම ටෙක්ස්ට් බොක්ස් එකක දාන්න 1 2 බිඳුවයි කියන බිඳුව මෙතනට එනවා 1 2 බිඳුවයි එකක් ඉතිරි කියන ඉතිරි වෙන එක යනවා මේ පැත්තට 1 ඉතිරි කියන ඉතිරි වෙන එක යනවා මේ පැත්තට හරි ඊට පස්සේ ඊළඟට මේ ඉතිරි වෙන එකයි අලුතෙන් ඉන්පුට් දෙකකුයි දෙන්න පුළුවන් ෆුල් ඇඩර් එකට මේ තියෙන අලුත් දෙක කියලා අපි ගමු මේ අලුතෙන් එන දෙන්නයි අර කලින් එකකින් ඉතිරි වෙච්ච එකයි දෙන්න පුළුවන් මේ ෆුල් ඇඩර් එකට අලුතෙන් එන දෙන්න තමයි ආපහු එකේව දෙකක් අපේ දෙවනි එකතු කිරීම එකේව දෙකක් දැම්මම ඒ එකේව දෙකෙන් මේ වගේම ඉතිරියක් එනවා එකේව දෙක එකතු කරාම සහ අර ඉතිරි වෙච්ච එකක් තියෙනවනේ කලින් එකේ ඒ හින්දා එකේව දෙකක් විතරක් නෙවෙයි ඒ එකේව දෙකයි කලින් එකෙන් ඉතිරි වෙච්ච එකයි තුනම එකතු කරාම අපිට එනවා මෙතනට ඒ තුනම එකතු කරාම එනවා එකක් මෙතනින් ඉතිරි එකයි අලුතෙන් ආපු එකේව දෙකයි තුනම එකතු කරාම මෙතනට එකක් එනවා ඉතින් ඊට පස්සේ මෙතනින් ඉතිරි වෙන එක තියෙනවනේ මේ ඉතිරි වෙන එක යනවා ඉස්සරහට මේ ඉතිරි වෙන එක අපිට පුළුවන් ඉස්සරහට ගෙනියන්න හරි ඒ ඉතිරි වෙන එක ඉස්සරහට යනවා ඊළඟට මෙතන තියෙනවා අර අවුට්පුට් අපේ රිමේන්ඩර් එක මේ රිමේන්ඩර් එක ඒකට යන්න පුළුවන් ඉස්සරහට හරි ඊට පස්සේ එතනක් තියෙන ෆුල් ඇඩර් එකක් හින්දා ආයෙත් ඉන්පුට් දෙකක් තියෙනවා
ඒ ඉන්පුට් දෙක ඒ කියන්නේ අලුතෙන් එන එක සහ මෙතනින් එන එක සහ මෙතන තියෙන බිඳුව මෙතන පේන්නේ නැහැ. එතන තියෙන බිඳුව 1යි බිඳුවයි මේ පැත්තෙන් ඉතිරි වෙලා එන 1යි. ඕකේ උත්තරේ විදිහට අපිට දෙනවා 1යි 1යි මේ පැත්තෙන් ඉතිරි 1යි මෙතන බිඳුවයි මෙතන 1යි. එතකොට යන්නේ එකකුයි බිඳුවකුයි 1යි 1යි උත්තරේ වෙන්නේ බිඳුවයි ආයෙත් බිඳුවයි අර ඉතිරි වෙන එතනින් ඉතිරි වෙන එක යනවා ඉස්සරහට මෙතනින් ඉතුරු වෙන එක ඉස්සරහට යනවා මොකද මේකේ ඉන්පුට් තුනක් එක්ක අවුට්පුට් දෙකක් තියෙන හින්දා ඒ වගේම හැම වෙලෙම ඉන්පුට් එන්නේ මෙතනින් ඉන්පුට් දෙකයි අවුට්පුට් දෙකයි ඉන්පුට් දෙකයි නෙමෙයි මෙතනයි දෙකකුයි තව එකකුයි තුන ෆුල් ඇඩර් එකක්නේ ඒතර මෙතනත් දෙකකුයි තව එකකුයි ෆුල් ඇඩර් එකක් මෙතනත් අවුට්පුට් දෙකක් එනවා ඉතින් අවසානයේ අපිට මෙහෙම රිපල් කැරියර් එකක් හදාගත්තොත් මේ විදිහට ඇඩර් එකක් හදාගත්තොත් අපිට මේ විදිහට ඉන්පුට්ස් පිළිවෙලට shift කරලා දුන්නම අපිට ගන්න පුළුවන් 1010 කියන මේ ගානේ උත්තරේ ගන්න පුළුවන්. ඔය විදිහට තමයි half adder full adder connect කරන්නේ. හරි මම හිතනවා ඔයගලන්ට idea එකක් එන්නේ නැති කියලා.